හොඳයි අපි ඔයගොල්ලන්ට කියලා දෙන්නේ වර්ඩ් වලින් යන තුන්වෙනි පාඩම. ඒ කියන්නේ වර්ඩ් වල හෝම් ටැබ් එකේ තියෙන ෆ්‍රොන්ට් කියන සෙක්ෂන් එකේ තියෙන කොටසක් තමයි අද ඔයාලට කියලා දෙන්නේ. ඒකෙන් මෙන්න මේ පල්ලෙන් තියෙන බෝල්ඩ්, ඊට පස්සේ ගත්තොත් ඉතාලික්, අන්ඩර්ලයින්, එතකොට ස්ට්‍රයික් ප්‍රූෆ්, subscript, superscript, ඊට පස්සේ ගත්තොත් text effect, ඊට පස්සේ highlight කරන හැටි, font එක color කරගන්න හැටි, අනේ ටික ඔක්කොම දැන් අපි කියලා දෙන්න යනවා. එහෙනම් අපි බලමු මෙන්න මේ bold කියන එකෙන් කියන්නේ මොකක්ද කියලා. මේ ඔක්කොම තියෙන්නේ home tab එකේ කියලා. ආයි මම මතක් කරනවා කොට bold කියන එකෙන් වෙන්නේ මොකක්ද කියලා අපි දැන් බලමු. bold කියන එකෙන් ඕගොල්ලන්ගේ ටෙක්ස්ට් එකේ තියෙන ඝනකම වගේ සිංහලෙන් කිව්වොත් ඝනකම වගේ වැඩි කරලා දෙනවා. ඒ කියන්නේ අපිට දැන් බලා ගන්න පුළුවන්. මෙන්න මේ බෝල්ඩ් කරගන්න නම් අනිවාර්යෙන් ඔයාලට මේ ටෙක්ස්ට් එකේ බෝල්ඩ් කරගන්න ඕනි ටික අනිවාර්යෙන් සිලෙක්ට් කරගන්න. මම කලින් වීඩියෝ වලත් කිව්වා ඔයාලට චේන්ජ් එක කරගන්න ඕනි මොකේද? අන්න ඒක අනිවාර්යෙන් සිලෙක්ට් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේක සිලෙක්ට් කරගෙන මෙන්න B අකුර තියෙනවා බෝල්ඩ් කියලා. මෙන්න මේතන අන්න එතෙට කියලා ඒක ක්ලික් කරාම ඔයාලට පේනවා ඔයාගේ ටෙක්ස්ට් එකේ කලර් එක එහෙම නැත්නම් ඒ අකුරු වල ඝනකම වැඩි වෙලා ඔයගලන්ට පේන්න ගන්න. මේක සිම්පල් එකක් කිව්වොත්. හරි. ඊට පස්සේ අපි බලමු මේ ඉටලික් කියන්නේ මොකක්ද කියලා. ඉටලික් කියන එක බලන්න අපි දැන් යන්නේ. එතකොට කලින් වගේම තමයි සිලෙක්ට් කරගන්න ඕනේ. ඔයාට ඉටලික් කරගන්න ඕනේ ටෙක්ස්ට් එක. ඊට පස්සේ අපි බලමු මේ ඉටලික් කියන්නේ මොකක්ද කියලා. කියලා අනිවාර්යයෙන්ම මේ හැම එකම ඔයාලට ඒවල සිලෙක්ට් කරනකොට මෙතනින්ම කරගන්නත් පුළුවන්. ඒ වගේම එහෙම ඒක නැති වෙලා ගියොත් ඔයාලට පුළුවන් home tab එකේ තියෙන මෙන්න මේ පොඩ්ඩක් ගැලවිච්ච i අකුරක් තියෙනවා. අන්නේ i අකුරෙන් ආර පුළුවන් අන්නේ කියන කොටස කරගන්න. ඔයාලට පේනවා දැන් මෙන්න මේ වගේ ඔයාගේ වචනය පොඩ්ඩක් දකුණට එළවෙලා තියෙනවා. ඒ කියන්නේ ඉටලික් වෙලා තියෙනවා. එහෙනම් අපි ඊළඟට යමු අන්ඩර්ලයින් කියන්නේ මොකක්ද කියලා බලන්න. අන්ඩර්ලයින් කියන්නේ ඔයගොල්ලෝ දන්නවා යටින් ඉරක් ඉඳ ගන්නවා. ඔයාලා මාතෘකාවක් ගන්නාම යටින් ඉර අඳිනවා. සාමාන්‍ය ජීවිතේදී මාකර පොතක් ලියද්දී වුණත් අන්න ඒ වගේ ඔයා මේ ડોකියුමන්ට් එකක ඔයාලට මොකක් හරි ටෙක්ස්ට් එකක් දැම්මට පස්සේ ඒක යටින් ඉරක් ඇඳ ගන්න ඕන නම් මේ අන්ඩර්ලයින් කියන එක යූස් කරන්න පුළුවන්. එතකොට ඒකේ එම් පල්ලයට ඇරෝ කී එකක් තියෙනවා. ඒක වපුවාම අන්ඩර්ලයින් කරන විදිහ එක එක විදිහට තියෙනවා. කැඩිච්ච ඉරි වලින් පුළුවන්, ඊට සමාන ලකුණ දානවා වගේ පුළුවන්, ඉරි දෙකෙන් පුළුවන්. ඒ විදිහ එක එක විදිහෙන් ආට ඒක කරගන්න පුළුවන්. එහෙනම් අපි දැන් අන්ඩර්ලයින් කරලා බලමු වෙලා තියෙනවද කියලා. ඔයාලට පේනවා මෙතන දැන් ඔයාගේ අන්ඩර්ලයින් කියලා තියෙන මේ ටෙක්ස්ට් එක යටින් ඉරක් ඇඳලා තියෙනවා. ඔයාලට අන්ඩර්ලයින් කියලා තියෙන ටෙක්ස්ට් එකක් විතර නෙමෙයි ඕන එකක් ඉතින් ඒ විදිහට අන්ඩර්ලයින් කරගන්න පුළුවන් කියන එක මේ වෙලාවේ මතක් කරනවා. ඊට පස්සේ අන්ඩර්ලයින් කියන එකට එහා පැත්තෙන් තව පොන්චි අයිකන් එකක් තියෙනවා. ABC කියලා ඒ අයිකන් එකේ පේන්න තියෙන එක මැදින් ඉරක් කියලා තියෙනවා. ඔයගලන්ට දැන් මෙතන බලපුවාම ඒකේ මැදින් ඉරක් තියෙනවා. ඒ කියන්නේ ටෙක්ස්ට් එක මැදින් තමයි ඉර යන්නේ. හරියට නිකන් අපි අර කපලා දානවා වගේ. දැන් අපි ලියලා වැරදුනොත් අපිට කියලා දෙනවා තනියරකින් කපලා දාන්න කියලා. සමහර පාඩම් වලදී අන්න එහෙම තනියරකින් කපලා දාන්න වගේ තනියරකින් කපනවා නෙමෙයි. ඒ වගේ ඉෆෙක්ට් එකක් තමයි මේක. ඔයාලට පේනවා දැන් ඒක දුන්නාට පස්සේ මෙන්න මේ අන්ඩර්ලයින් කියන එක හරි මැදින් ඉරක් කියලා තියෙනවා. හරියට අපි අර පොතේ තනියරකින් කපනවා වගේ. ඒක තමයි අන්න ඒක කියමු. කියන්නේ ඊට පස්සේ අපි බලමු මේ සබ්ස්ක්‍රිප්ට් කියන්නේ මොකක්ද කියලා. සබ්ස්ක්‍රිප්ට් කියන්නේ ඔයගොල්ලෝ දැකලා තියෙනවා විද්‍යාවේදී දැන් මොකක් හරි ආවර්තිතාව වගේදී ඔයා දැකලා තියෙනවා මෙන්න මේ විදිහට අකුරකට පස්සේ යටින් ඉලක්කමක් හරි මොකක් හරි එක පොඩියට තියෙනවා. අන්න ඒකට තමයි සබ්ස්ක්‍රිප්ට් කියන්නේ. ඒ කියන්නේ O2 කියන එකේ
ඔක්සිජන් කියන එකට O2 කියලා නම් කියන්නේ ඒ O අකුර ලොකුවටයි දෙකේ ඉලක්කම පොඩියටයි තියෙනවා යටින්. අන්න ඒ විදිහට මේ වගේ ටෙක්ස්ට් එක හදාගන්න කොහොමද කියලා අපි බලමු. ඒකට ඔයාට ඕනි පොඩියට යටින් පොඩි වෙන්න ඕනි ටෙක්ස්ට් එක කියන්නේ ඒ අකුර විතරක් සිලෙක්ට් කරලා අන්න අර කියන සබ්ස්ක්‍රිප්ට් කියන එක ඉබුවට පස්සේ ඒ අයිකන් එක ඉබුවට පස්සේ ඔයාට පුළුවන් අන්න ඒ විදිහට යටින් පොඩියට ඒ කොටස දාගන්න. අපි බලමු මේ සුපර්ස්ක්‍රිප්ට් කියන්නේ මොකක්ද? සුපර්ස්ක්‍රිප්ට් කියන්නේ ඒ කියන්නේ පැත්ත. මම අර කලින් කිව්වා වගේ වර්ග කරලා වගේ ඉලක්කමක් දාති අර සාමාන්‍ය තියෙන අකුරු වල ගානට වඩා උඩින් එනවා නම් පොඩියට ඒ අකුර අන්න ඒක තමයි දැන් මේකෙත් මේ තියෙනවා. ඒක තියෙන්නේ ටෙක්ස්ට් අකුරට උඩින් අර දෙකේ ඉලක්කම පොඩියට තියෙනවා ඒ අයිකන් එකේ. අන්න ඒ විදිහට ඔයාගේ වචනේ කොහොමද වෙනස් කරගන්නේ කියලා බලන්න ඕනේ. මෙතෙන්දි මතක් කරගන්න ඕනේ වචනෙම සිලෙක්ට් කරලා හරියන්නේ නැහැ. ඔයාට පොඩි කරගන්න ඕනි එක විතරක් සිලෙක්ට් කරගන්න. මොකද එහෙම මේක සිලෙක්ට් කරලා ඉවරලා ඉස්සරහට ගියොත් ඉතරක් ටයිප් වෙන වචන ඔක්කොම මේ විදිහට පොඩි වෙලා දෙන්න පුළුවන්. ඒකෙන් ඔයාට වෙනස් කරගන්න ඕනි එක විතරක් අනිවාර්යයෙන් මතක් කරලා ඕනි අකුර විතරක්ම ඔයා සිලෙක්ට් කරලා ඒ සබ්ස්ක්‍රිප්ට් කියන එක දෙන්න. ඊට පස්සේ අපි බලමු ටෙක්ස්ට් ඉෆෙක්ට් එකක් දාගන්න. ටෙක්ස්ට් ඉෆෙක්ට් කියන එක නම් ඔයාට බලා ගන්න පුළුවන්. මෙතන මේ ඇරෝ කී තියෙනවා. ඒකෙන් පල්ලෙහාට ඇරෝ කී එක ඉබුවට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් එක එක ඉෆෙක්ට් දාගන්න පුළුවන් ඔයාට. එතකොට ඒක ඔයාගේ ටෙක්ස්ට් එක පොඩ්ඩක් ලස්සන කරගන්න පුළුවන්. මෙන්න මේ ඔයාට ඇරෝ කී එක පුළුවන් මෙන්න මේ විදිහේ කොටස් ටිකක් පේනවා. අන්න ඕන එකක් දාලා ඔයාට ඔයාගේ ටෙක්ස්ට් එක ලස්සන කරගන්න පුළුවන්. ඔයාගේ ඩොකියුමන්ට් එකට හරියන විදිහට. ඊට පස්සේ අපිට බලන්න තියෙන ඊළඟට මේ highlight කියන්නේ මොකක්ද කියලා. ඒක අපි බලමු highlight කියන්නේ මොකක්ද කියලා. ඔයා ආයිත් බලුවොත් මෙන්න මේ විදිහට ඔයාට පල්ලෙහෙන් තියෙනවා ඒ ඔයාලගේ ටෙක්ස්ට් ඉෆෙක්ට් එක පොඩ්ඩක් වෙනස් කරගන්න එක එක විදිහ වලින්. ඒ විදිහටත් ඔයාට පුළුවන් අනිවාර්යයෙන්ම මේක වෙනස් කරගන්න. ඒ වගේම මම අර කලින් කිව්වා වගේ දැන් ආයෙ අපි highlight කියන්නේ මොකක්ද කියලා බලන්න. highlight කියන්නේ ඔයාලා ඉස්කෝලේ ගියාම ඔයාලා දන්නවා ඔයාලගේ පොත්වල ඔයාලා highlight කරලා ඇති highlighter විකුණන්න තියෙනවා. හරි අන්න ඒ වගේ ඔයාගේ ටෙක්ස්ට් එක highlight කරගන්න පුළුවන්. ඒ ලස්සනට අර ඉරි ඔයාගේ තියෙන අකුරු ටික මැකෙන්නේ නැති වෙන්න ඒක වටේට මෙන්න මේ highlight වුණා වගේ ඉරි හිටින විදිහට ඔයාට ඔයාගේ ටෙක්ස්ට් එක වෙනස් කරගන්න පුළුවන්. අපි බලමු අන්නේ highlight කරගන්න කොහොමද කියලා. මම දැන් කොළ පාටට ඉතින් දැන් ඔයාලට පේනවා මේක කොළ පාට highlight වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට මේක දැන් රතු පාටට හරව ගන්න පුළුවන්. දැන් මම යට සිලෙක්ට් කරලා නැහැ ඒවා. එතකොට සිලෙක්ට් කරලා නැතුනම ඔයාලට පේනවා ඒක highlight වුනේ නැහැ. හැබැයි ඒක highlight එක ඔබලා ගිහිල්ලා අතන වචනෙට ක්ලික් කරාම ඒකේ පාට වෙනස් වෙනවා. එහෙමත් ඔයාලට highlight කරගන්න පුළුවන්. ඒකත් මතක තියාගන්න. එහෙනම් අපි දැන් බලමු ඊළඟට මේ color කියන්නේ මොකක්ද කියලා. අපි highlight වල පොඩ්ඩක් වෙනස් කරලා බලමු කලර්ස් ටික. දැන් මේකේ ඔයා ඒ කලර් එක ගාවට යද්දී පල්ලෙහාම යට වෙනස් වෙනවා වෙනවා. ආට ඕනේ විදියට ඒක highlight වෙනවා. ඒකත් ඔයා හොඳට මතක තියාගන්න. එහෙනම් අපි දැන් බලමු කලර් කියන්නේ මොකක්ද කියලා. කලර් කියන්නේ මෙතන මම කලර් කියලා තියෙන්නේ ෆොන්ට් එකේ කලර් එක. ඒ කියන්නේ ඔයාගේ අකුරු මොනවාද දීලා තියෙන ෆොන්ට් එක මොකක් වුණත් අන්නේ ෆොන්ට් එකේ තියෙන අකුරු වල පාට මොකක්ද කියන එක තමයි මෙතන තීරණය කරන්නේ. එතකොට සාමාන්‍යයෙන් ඩිෆෝල්ට් වෙන්නේ කළු පාට. ඒක ඔයාට ඕන විදියකට ඕන පාටකට වෙනස් කරගන්න පුළුවන්. පාට එක ඩබල් ක්ලික් කරලා ඒක සිලෙක්ට් කරගත්තම ඔයාට පුළුවන් ඒක වෙනස් කරගන්න. ඒ වගේම ඔයාට පුළුවන් මෙන්න මෙතෙන්ට ගිහිල්ලා මේ arrow key එක ඔබලා ඔයාට ඕනි පාටකට මෙන්න කියන එක වෙනස් කරගන්න පුළුවන් ඔයාගේ ෆොන්ට් එකේ පාට. ඉතින් ඔයාලට අනිවාර්යෙන් මෙතෙන්දී ආයෙ මතක් කරනවා ඔයාලට වෙනසක් කරන්න ඕන නම් ඒ වෙනසක් කරන්න ඕනි එක අනිවාර්යෙන්ම සිලෙක්ට් කරගන්න. නැත්නම් ආගේ වෙනස පේන්නේ නැහැ. ඒකත් මතක් කරනවා. අනිවාර්යෙන්ම මේ දේවල් එක දිගට යූස් කරන්න. එතකොට ඔක්ක මේක අමාරු දෙයක් නෑ. මේ කොටස් නම් මේ වර්ඩ් වල තියෙන ලේසි මාරිය මේ ටික බරුව ඉස්සරහට යන්න බෑ. ඒකින්ද අනිවාර්යෙන් මේ ටික හොඳට මතක තියාගන්න කියලා මම මතක් කරනවා ඔයගොල්ලෝ හැමෝටම. දැන් ඔයාලට පේනවා මේ විදිහට මම රතු පාට දුන්නාට පස්සේ මේ ටෙක්ස්ට් එක ඒ කියන්නේ මේ ෆොන්ට් එකේ අකුරු රතු පාට වෙලා තියෙනවා.
ඒක නිසා අනිවාර්යෙන් මේ දේවල් වලින් මතක තියාගන්න කියලා මතක් කරනවා. එහෙනම් මං ගිහලා ඉන්න සුබ දවසක් වේවා ඔබටම මේ ප්‍රිය දේවේශ YouTube channel එක.